කරුණා ධාරාව ගලා යන මහ පොළොවේ අජීවී සජීවී සෑම වස්තුවක්ම නිවී සැනහීම් බවට පත් කළ ශාන්ත ධර්මයේ ආලෝකයෙන් මුළු තුන්ලොව සතුන්ගේ සිත් එලි කළ වීතරාගී තිලෝකුරු බුදුරජාණන් වහන්සේගේ ලොව පහළවීම, බුදුවීම, පිරිනිවන් පෑම යන අසිරිමත් මංගල කරුණු රැසකින් දේවත්වයට, පූජනීයත්වයට, පාරිශුද්ධත්වයට, ඓතිහාසිකත්වයට පත් වුණ ශ්‍රී වෛශාඛ්‍ය පෞර්ණමී දිනය සමස්ත ලෝකවාසී බෞද්ධ ජනතාවගේ පරම පූජනීය ආගමික දිනයයි. ඒ නිමිති කොට පෙර අපර දෙදිග හීනයාන මහායාන යන කොටස් දෙකට ඇතුළත් 60 කෝටියකට අධික බෞද්ධ ජනතාව විසින් ආමිෂ පූජා, ප්‍රතිපත්ති පූජාවන්හි යෙදෙමින් බුදු හිමියන්ගේ ශ්‍රී නාමයට නොමැරෙන නොසිඳෙන බැති කුසුම් පුදා කෘතගුණ සලකනු වස් මුළු ලොවම පුබුදු කරවන වෙසක් පුන් පොහෝ දිනය සමස්ත ලෝකවාසී බෞද්ධ ජනතාවගේ උත්තරීතර ආගමික දිනය වන අතර ලංකාවාසී සිංහල බෞද්ධයන්ගේ ශ්‍රේෂ්ඨතම ජාතික දිනය වන්නේ වෙසක් පුන් පොහෝ දිනයයි.